හෙලෝ ගයිස්, ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ස්සයිබර්ගවයා YouTube channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකක්. ඉතින් ගොඩ කාලෙක වීඩියෝ එකක් දාන්න බැරුණා. ඉතින් අද වීඩියෝ එකක් කරන් ආවිල්ලා දෙනවා අපේ TikTok පදම් හදන කට්ටියට. ඉතින් ගොඩක් අයට තියෙන අවුලක් තමයි ISO අයගේ ෆොන්ට් ස්ටයිල් එක. ඉතින් අද ඒක ගන්න විදිහ තමයි කතා කරන්න යන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම මම description එකේ link එකක් දාලා තියෙනවා ෆොන්ට් එක download කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න සම්පූර්ණයෙන් ඉවරනකම්. මොකද පාස්වර්ඩ් එකක් තියෙනවා. ඔයාලට පාස්වර්ඩ් එක වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ෆොන්ට් එකට මේ පාස්වර්ඩ් එකක් දාලා තියෙන්නේ. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් දාලා වෙන්නන්න. මේ තියෙන්නේ MT Manager app එක. ඒකේ description එකේ link එක දාලා දෙනවා. ඔයාලට ඒක download කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලා download කරගත්ත ෆයිල් එක ගිහිල්ලා ඔයාලට මේ විදිහට මේ app එක හරහා මේ ෆයිල් එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔය තියෙන්නේ ෆොන්ට් එක තියෙන ෆයිල් එක. ඊගාවට අපි යම් pixellab application එක අස්සට. ඉතින් මම ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේක මම normal දාගන්නම්. මෙන්න මේ විදිහට මම copy කරගත්තයක් තියෙනවා. මම ඒක මෙතන paste කරගෙන ඔයාලට මේකම මම ෆොන්ට් එක වෙනස් කරලා පෙන්නන්නම්. මේක අපි තව ටිකක් පොඩි කරගමුනේ. පොඩ ඉන්න. මේක තව චූටි කරගන්න ඕන. හරි. අපි මේක මේ විදිහට අරගමු. අකුරු ටික කළු පාට වුණා. මම ඩාර්ක් මොඩ් ඔෆ් කරගන්නම්. ඩාර්ක් මොඩ් ඔන්න එකේ තියෙන හින්දා තමයි කේස් එක ඇවිල්ලා තිබ්බේ. මොකද මේ ෆෝන් එකේ පොඩි අවුලක් තියෙනවා. හරි, මම ඩාර්ක් මොඩ් මේ විදිහට ඔෆ් කරගන්නම්. දැන් මෙන්න මේ විදිහට සුදු පාටට ඔයාලට මේ අකුරු ටික බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම ෆොන්ට් වලට යනවා. ෆොන්ට් වලට ගිහිල්ලා අර ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් එකට යන නම් මේ my fonts කියලා තැනක් තියෙනවා. ඔයාලට පේනවා මේ උඩ. අන්න ඒකට ඔයාලා යන්න ඕන. ඉතින් මේ my fonts වලට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ෆොන්ට්. ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆොන්ට්. ඒ කියන්නේ ඔයාලා ඩවුන්ලෝඩ් කරලා තියෙන ෆොන්ට් ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න ලේසි වෙන්න මම මේකේ කොපියක් අරගන්නම්. මේ වචන සෙට් එකේම කොපියක් මම අරගන්නවා මේ විදිහට. ඉතින් ගොඩක් අය සෝෂල් මීඩියා වල මේ ගැන හොයලා තිබ්බ හින්දා මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ ෆොන්ට් එකේ පොඩි වෙනසක් තියෙනවා. මම ඔයාලට මේ ෆොන්ට් එක මාරු කරලා පෙන්නන්නම්. මේ විදිහට ෆොන්ට්ස් වලට ගිහිල්ලා my fonts වල අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් ෆයිල් එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම. ඉතින් ඒ නම තියෙන ෆොන්ට් එක උඩ මේ විදිහට ටච් එකක් දුන්නාට පස්සේ ඔයාලට ෆොන්ට් එක චේන්ජ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් තව ටිකක් මේක පැහැදිලි කරගන්න අපි ටිකක් ලොක් කරගමු. ඊගාවට ඔයාලට පුළුවන් මේක තව පොඩ්ඩක් මේ විදිහට බෝල්ඩ් කරගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා මේක මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වටින වීඩියෝ එකක් නැති කියලා channel එක subscribe කරන්න. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ අලුත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. මං මීට කලින් නම් දැක්කේ නැහැ මේ වගේ වීඩියෝ එකක් කවුරුත් දාලා තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මම ඉක්මනට වීඩියෝ එක අරගෙන ආවේ. channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලට සුබ දවසක්.